මම තුලනි දයාරත්න. මං සිලෙක්ට් වෙලා ඉන්නේ මොරටුව යුනිවර්සිටි එකේ fashion design and product development degree එකට. මං ඒ ලෙවල්ස් කරේ ආර්ට්ස් ස්ට්‍රීම් එකෙන්. ආර්ට්ස් ස්ට්‍රීම් එකට සබ්ජෙක්ට්ස් තෝරගද්දි මට ආස හිතුණා අමාරුම සබ්ජෙක්ට් එකක් වෙච්ච ලිටරේචර් තෝරගන්න. ඒත් මං පොඩ්ඩක් බය වුණේ මම ඕ ලෙවල්ස් වලට ලිටරේචර් කරලා තිබ්බේ නෑ. මේ ගැන ටීචර්ත් එක්ක කියද්දි ටීචර් කිව්වා පුතා ඔයා බය වෙන්න එපා, ඔයාට පුළුවන් අපි ලිටරේචර් කරමු කියලා. ටීචර්ගේ වචනේ විශ්වාසෙත් එක්ක මං පළවෙනි දවසේ ඉඳන්ම ටීචර්ගේ ක්ලාස් එකට ගියා. පළවෙනි දවසේ ඉඳන්ම ටීචර් ගොඩාක් දැනෙන විදිහට ඉගැන්නුවා. කවදාවත් ටීචර්ගේ ක්ලාස් එකේදී බෝරින් වුණේ නෑ. ෆෝකස් එක ටීචර් එක්කම තියෙනවා. ඒ වගේම විශේෂම දෙයක් තමයි පළවෙනි දවසේ ඉඳන්ම ටීචර් අපිට අන්තිම විනාඩි 15 විනාඩි 30 වගේ අරගෙන අපිට ක්වෙස්චන්ස් කරා. ඒ ක්වෙස්චන්ස් ටයිමින් තියලා තමා කරේ. ඒ පුරුදු වුණු විදිහට කවදාවත් අපිට පේපර් එකට ටයිම් එක මදි වුණේ නැහැ. ටීචර්ගේ ට්‍රික්ස් එක්ක ගොඩක් දුරට ලිටරේචර් කියන සබ්ජෙක්ට් එක හරිම ලේසි සබ්ජෙක්ට් එකක් වුණා. ඉතින් නංගි මල්ලි මම කියන්නේ ඔයාලත් ටීචර් ක්ලාස් ඇවිල්ලා බලන්න. ඇත්තටම ඔයාලට බිංදුව මට්ටමේ හිටියත් හොඳ ස්කෝර් එකකට යන්න පුළුවන්..